Hi guys, welcome to Hero Vlog. ඔන්න අද මම ඔයාලත් එක්ක share කරගන්න හදන්නේ මගේ weekend study vlog එක. ඉතින් weekend study vlog එකක් share කරගන්න first time තමයි මම මේ බලමු මේ සතියේ අවසාන දවස් දෙක කියන්නේ සෙනසුරාදා ඉරිදා මොකද උනේ කියලා. ඒ දවස් දෙක නම් ගොඩක් busy දවස් දෙකක් මොකද දවසේම class තිබුණා. ඉතින් ඒ නිසා ගොඩක් වැඩ තිබුණා කරන්න. ඒ වගේම study වලත් කරා. ඉතින් අලුත් වැඩකට ලෑස්ති වුණා. ඉතින් අපි බලමු කොහොමද මම මගේ weekend එක spend කරේ කියලා. අපි එහෙනම් අපේ වීඩියෝ එකට යමු. Hi guys, welcome back. ඔන්න දැන් වෙලාව 6:04යි. අද ජනවාරි 13 වෙනිදා සෙනසුරාදා. ඉතින් අද නම් ටිකක් busy දවසක්. මොකද සෙනසුරාදා ඉරිදා මට දවස් දෙකේම class තියෙනවා. ඉතින් අද class යන්නත් ඕනේ. class තියෙන්නේ 9 මාර්ච් තමයි යන්න ඕනේ. class තියෙන්නේ 11ට. යන්න ටිකක් රැ නිසා. ඉතින් දැන් උදේ නැගිටලා මම දැන් හදන්නේ මගේ යාළුවා ටික පටන් ගන්න. 6ට විතර නැගිටලා තාම නිදිමතයි. ඉතින් ඔක්කොටම කලින් මම මගේ gratitude channel එක ලියනවා. ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණා gratitude channel එක ගැන දිග විස්තරයක් කරන්න කියලා කියලා තිබුණා. ඒ කියන්නේ full video එකක් කරන්න කියලා. ඔක්කොම මුලින් ඉඳන්ම මට time තිබුණොත් මම කරන්නම්. ඒ කියන්නේ මේ දවස්වල චුට්ටක් කරන්න අමාරුයි. ඉතින් පුළුවන් දවසක අනිවාර්යයෙන්ම ඉක්මනට වීඩියෝ එකක් කියන්නම්. එතකන් ඉතින් මම විස්තර ටිකක් කියන්නම් වීඩියෝස් වල. එතකොට ෆුල් වීඩියෝ වගේ වෙයි. gratitude channel එක ගැන මම කිව්වා ලියන විදිහ කලින්. ඉතින් මේක හැමදාම ලියන්න ඕනේ නැහැ. ලියනවා නම් හොඳයි. මම නම් හැමදාම ලියනවා. පුළුවන් වෙලාවක ලියන්න නැගිටිච්ච ගමන් හරි නිදා ගන්න යන ගමන් හරි තමයි මේක ලියන්නේ. විශ්වරි ස්තුතිවන්ත වෙලා තමයි ලියන්නේ. ඉතින් මට නම් මේක හැමදාම ලියන්න ඕනේ. තමයි ලැබිච්ච දේවල් වලට ඔයාට ඕනි දේවල් වලට ලැබුණක් හිතාගෙන ස්තුතිවන්ත වෙන ගමන් තමයි ලියන්නේ. ඉතින් මට මේකේ වීඩියෝස් ගත්තේ නෑ. ඒ කියන්නේ මම ලියන ඒවා පෙන්නන්නේ නැහැ. ඒක ප්‍රයිවට් නිසා මම හිතනවා දැන් අයිඩියා ගන්න පුළුවන් ඒ මුලින් ඉඳන් මගේ වීඩියෝස් බලන්න 2024 ජනවාරි 1 වෙනිදා ඉඳන්. එතකොට මම gratitude channel එක කියන්නේ මොකද කියලා ලියලා නෙවෙයි කියලා තියෙනවා. ඉතින් දැන් මම හදන්නේ මගේ to do list එක ලියන්න. to do list එක හදද්දී ඔයාලට කරන්න පුළුවන් වැඩ ටික විතරක් දාගන්න. එතකොට ලේසි. ඉතින් මට සෙනසුරාදා ලොකු වැඩක් කරන්න බෑ. ඔය ටිකත් මට හරියට කම්ප්ලීට් කරන්න බැරි වුණා. මොකද සෙනසුරාදා ක්ලාස් වගේම එදා මට ගොඩක් මහන්සි දවසක්. ඉතින් ඒ නිසා මම ඔක්කොම කරන්න බැරි වුණා. ඒ නිසා ඔයාලට පුළුවන් තරමක් විතරක් දාගන්න to do list එකට. ඉතින් දැන් මම කරන්නේ මට අද ඉකොන් ක්ලාස් නේ තියෙන්නේ. ඉතින් ඒකට යන්න කලින් සතියේ කරනපු ටිකයි ඔක්කොම නෝට්ස් ටික බලාගත්තා. එතකොට මම ලේසි ඉස්සරහට ගණන් තියෙන මොනවද කියලා චුට්ටක් බලාගත්තා. එතකොට මට අද ගණන දේ ගැන පොඩි හරි අයිඩියා ගන්න පුළුවන් වෙන නිසා. ඉතින් මේකත් ගොඩක් හොඳයි. ඒතර ක්ලාස් එකට ගිහලා හොඳ අයිඩියා එකක් ඇතුව ඔයාලට ස්ටඩි කරන්න පුළුවන්. මගේ Hero Vlog WhatsApp group එකට add වෙලා තිබුණු කට්ටිය, මගේ videos බලන කට්ටිය, මගේ study tips ඒ කියන්නේ මම ඔයාලට share කරන මම follow කරන study tips එයා follow කරලා එයාට productive නිසා මට ඒවා හදලා videos එනවා, photos එනවා. ඉතින් ඒක හරියම සතුටුයි. ඒවා ගොඩක් හොඳයි කියලා මට කියලා තිබුණා. ෆ්ලෑෂ් කාඩ් වගේ දේවල්. ඉතින් ඔයා try කරලා බලන්න. සහ ඔයාලට හොඳයි නම් මට එවන්න. මම වීඩියෝස් එකක් හදලා අප්ලෝඩ් කරන්න හිතාගෙන ඉන්නවා. මේ තියෙන මගේ second shy English planner එක. ඉතින් මේකෙත් second shy English කරන කෙනෙක්ට උදා වෙයි කියලා තමයි මම දැම්මේ. මම English වලට තිබුණේ C එකක්. මගේ 28 7 week C එකයි English C. ඒ නිසා මම second shy English කරනවා. මොකද මට ඒක කරන්න ඕන නිසා. බලමු. දැන් මම ක්ලාස් එකෙන් තමයි හදන්නේ. මේ අපේ කුකිනන්ගේ බෑග් එක ලෑස්ති කරගෙන දැන් මම ලෑස්තිලා ඉන්නේ ක්ලාස් යන්න. මම ගොඩක් අකමැති ක්ලාස් යද්දී බස් එක එන්න කලින් ගොඩක් කලින් ලෑස්තිලා ඉන්න. කියන්නේ බස් එක එන්න ඔන්න මෙන්න තියලා පාට යද්දී හොඳයි. මොකද රස්තේ දෙන්නේ නැහැ. ඔන්න මට දැන් ඉකෝන් ක්ලාස් මේ ඉන්නේ මගේ හොඳම යාළුවෝ දෙන්න. මෙන්න මෙයාට කියන්නේ මෙන්න මේ අංජුලාට ටිකක්
පිස්සු නෑ. අපි දෙන්න ටිකක් පිස්සු අරගෙන ටිකක් පාඩුවේ ඉන්නේ. ඉතින් අපි කොහෙ ගියා තියෙන අපි hina වෙයි. කාරක කර තමයි ඉන්නේ බස් එකද කොහෙද කියලා දාලා නෑ ක්ලාස් එක කියලා දාලා නෑ. එහෙම තමයි hina වෙලා ඉන්න ඕනේනේ. අද නම් මහන්සි. ඉතින් අදට සෙනසුරාදා දවසේ මගේ ඔච්චරයි උනේ. අපි බලමු මොනවාද මගේ ඊළඟ දවසේ උනේ කියලා. ඔන්න අද ඉරිදා. අද මට ක්ලාස් තියෙන්නේ accounting and BS. ඉතින් අද මම නැගිටින්න ටිකක් පරක්කු වුණා. අද ක්ලාස් එකට යන්න තියෙන 6:00ට ගෙදර එද්දි 2:00 වෙනවා. ඉතින් ඒ නිසා මම අද චුට්ටක් පරක්කු වුණා නැගිටින්න. හැබැයි මම gratitude journal එක ලියන්න අමතක කරේ නෑ. මොකද මට ඒක ලියන්න ඕනේ අනිවාර්යයෙන්ම දවස පටන් ගන්න කලින්. ඇත්තටම කිව්වොත් මට ඉරිදා මුකුත් වැඩක් කරගන්න බැරි වෙනවා. මුකුත්ම වීඩියෝස් කරගන්න බැරි වෙනවා. මෙච්චරයි වීඩියෝස් කරන්න පුළුවන් වුණේ ක්ලාස් යන්න කලින් වීඩියෝස් ටිකක් විතරයි ගන්න පුළුවන් වුණේ. මොකද මට ක්ලාස් ඉවරනේ එද්දි 3 විතර වුණා. ඉතින් ඊට පස්සේ මුකුත් වැඩක් කරගන්න බැරි වුණා. දැන් ක්ලාස් එක තමයි හදන්නේ. ක්ලාස් එකදී වීඩියෝස් කරගන්න බැරි වුණා. දැන් අපි ක්ලාස් එකේ තමයි ඉන්නේ accounting ක්ලාස් එකේ BS ක්ලාස් එක තමයි තිබ්බේ. ඉතින් ක්ලාස් දෙකක් තිබ්බා. ඊට පස්සේ මට ආයෙ මුකුත් වැඩක් කරගන්න බැරි වුණා. ඉතින් දැන් ගෙදර යන ගමන් තමයි ඉන්නේ. කොහොමද අදට වීඩියෝ එක ඉවරයි. අලුත් vlog එකකින් හම්බෙමු. bye.